වටමේස සාකච්ඡාව අතරතුර ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කරමලාකාර අධ්‍යක්ෂ ක්‍රිස්ටලිනා ජෝජිවා මහත්මිය හමු වී සාකච්ඡා කිරීමටද ශ්‍රීහන් සේමසිංහ මහතා ක්‍රියා කළා. ලෝක බැංකුවේ දකුණු ආසියා කලාපයේ උපසභාපති මාටින් රයිස මහතා සමග සේමසිංහ මහතා සාකච්ඡා කළා. මාස කීපයකට පෙර ශ්‍රී ලංකාවේ පැවති තත්ත්වය හා අද වන විට රට වඩාත් යහපත් තත්ත්වයක පවතින බවයි රයිසන් මහතා ප්‍රකාශ කළේ. ලෝක බැංකුවේ අනුග්‍රහය යටතේ ප්‍රතිසංස්කරණ ක්‍රමානුකූලව ක්‍රියාත්මක කිරීම පිළිබඳව සහ ශ්‍රී ලංකාව ලබාගෙන ඇති ප්‍රගතිය පිළිබඳවද ඔහු ප්‍රශංසා කළා. ලෝක බැංකුව තවදුරටත් ශ්‍රී ලංකාවට සහාය ලබා දෙන බවයි මාටින් රයිස මහතා ප්‍රකාශ කළේ. ලෝක බැංකු සමූහයේ ප්‍රධාන පරිපාලන නිලධාරී චෙන්කයි ෂැන් මහතා හමු වූ සේමසිංහ මහතා ශ්‍රී ලංකාවට ලබා දෙන සහාය සම්පත්තෙන් ස්තුතිය පළ කළා. මෑත කාලයේ ලබාගෙන ඇති ආර්ථික වර්ධනය මෙන්ම මෙරට ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ ක්‍රියාවලියේ ප්‍රගතිය පිළිබඳවද සාකච්ඡා කෙරුණා. මේ අතර එක්සත් ජනපද භාණ්ඩාකාරී නියෝජ්‍ය සහකාර ලේකම් රොබර්ට් කපොත් මහතා සමගද සේමසිංහ මහතා සාකච්ඡා කළා. මෙරට ක්‍රියාත්මක පාලන ප්‍රතිසංස්කරණ පිළිබඳ මෙහිදී වැඩි අවධානයක් යොමු වුණා.